ආයුබෝවන් නැතුවම බැරි ක්‍රියාපද 100 පස්වෙනි පාඩමේ 4 වෙනි කොටසයි මේ. සුපුරුදු විදිහටම ඔයාලා පොඩි පොතක් අරගෙන මෙන්න මේ කියන ක්‍රියාපද ටික ලියා ගන්න ඕනේ. scold බනිනවා, scolded බැන්නා, will scold බනීවි බනින්නම්. බනිනවා කියන තවත් ක්‍රියාපදයක් අපි බහුලව භාවිතා කරනවා. ඒ තමයි blame. blame බනිනවා, blamed බැන්නා, will blame බනීවි. frown රවණවා. මේ වචනේ පාඩම් කරගන්න ලේසි. දුඹුරු පාටට කියන වචනේ තමයි brown කියලා කියන්නේ. brown දුඹුරු පාට, frown රවණවා. b එක වෙනුවට f යෙදුවොත් frown වෙනවා, f එක වෙනුවට b යොදපුවාම brown කියලා අපි කියනවා. frown රවණවා, frowned රැව්වා, will frown රවාවි රවන්නම්. pinch කොනිත්තනවා, pinch කොනිත්තනවා, pinched කෙනිත්තුවා, will pinch කොනිත්තාවි. hit ගහනවා, hit ගැහුවා, will hit ගහාවි නැත්නම් ගහන්නම්. repair අලුත් වැඩියා කරනවා, repaired අලුත් වැඩියා කළා, will repair අලුත් වැඩියා කරાવી. අලුත් වැඩියා කරනවට අපි පාවිච්චි කරන තවත් වචනයක් තමයි mend කියලා කියන්නේ. එහි අතීත කාලයේ අපි උච්චාරණය කළ යුත්තේ mended කියලා. mended අලුත් වැඩියා කළා, will mend අලුත් වැඩියා කරાવી. prepare සූදානම් වෙනවා සහ සූදානම් කරනවා යන දෙකටම අපි කියනවා prepare කියලා. prepared සූදානම් වුණා, සූදානම් කළා. will prepare සූදානම් වේවි, සූදානම් වෙන්නම්. drop අතාරිනවා, dropped ඇතෑරියා. will drop අතාරීවි, අතාරින්නම්. pick නෙලනවා, picked නෙළුවා, will pick නෙලාවි නෙලන්නම්. අද දවසේදීත් මම ඔයාට ක්‍රියාපද 10ක් ඉගෙනුවා. මම පොරොන්දු වෙච්ච විදිහටම ක්‍රියාපද 100ක් ඔයාට උගන්වනවා. ඉන් අනතුරුව ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය කරන වාක්‍ය නිර්මාණය කරන ආකාරය කියලා දෙනවා. ඒ නිසා ඉවසීමෙන් මේ ක්‍රියාපද ලියාගෙන හොඳින් පාඩම් කරගෙන පුරුදු වෙලා ඉන්න ඕනේ. එහෙමනම් යලිත් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.